හෙලෝ කොහොමද ඉතින්? ඔන්න අදත් අපි daraz එකෙන් පැකේජ් එකක් ගෙනල්ලා දිනවා අන්බොක්ස් කරලා බලන්න. ඔයාලට පේන ඇති අද නම් ටිකක් ලොකු බොක්ස් එකක් තමයි තියෙන්නේ. අතරම ඔයාලා බලන්න ඇති දැන් මේ ඉච්ච ලොකු බොක්ස් එකකද මොනවද ගෙනල්ලා තියෙන්නේ කියලා. අතරම කිව්වොත් මේකේ එකම අයිටම් එකෙන් අයිටම් 3ක් තමයි තියෙන්නේ. ඒ නිසා තමයි බොක්ස් එක ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් අපි බලමු අද තියෙන අයිටම් එක මොකක්ද කියලා මුලින්ම. මෙන්න මේ අයිටම් එක තමයි මම අද ගෙන්නුවේ. Bluetooth speaker එකක්. ගොඩක් අය කලින් වීඩියෝස් වල කමෙන්ට් වල දාලා තිබ්බා හොඳ බජට් එකකට තියෙන Bluetooth speaker එකක් ගෙන්නන්න කියලා. ඒ නිසා බලලා තමයි මම මේක අද ගෙන්නුවේ. මේකේ price එක උනේ 1599ක්. ඔන්න අදත් ඔයාලට විශේෂ දෙයක් කියන්න තියෙනවා. මේකටත් ඔයාලට කූපන් එකක් ගන්න පුළුවන්. මේකෙන් රුපියල් 100ක් වගේ අඩුවෙන් ඔයාලට ගන්න පුළුවන්. ඒ කියන්නේ 1499කට ඔයාලට ගන්න පුළුවන්. ඒකේ ඩීටේල්ස් ටික මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඔයාලට ඒකින් ගියොත් ඒකත් බලා ගන්න පුළුවන්. මේකේ කලින් ගත අයගෙන් හොඳ රිවිව්ස් තිබ්බා. ඒ නිසා බලලා තමයි මම ඕඩර් කරේ. රිවිව්ස් 210ක් තියෙනවා. මේකෙන් ගොඩක් අයගේ හොඳ රිවිව්ස් තමයි තිබ්බේ. ඔයාලටත් පල්ලෙහා description එකේ link එක දාන්න. ඒකෙන් ගිහිල්ලා ඩීටේල්ස් බලා ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි අද item එක තියෙන්නේ. එහෙනම් වැඩි කතා නැතුව අපි යන unboxing එකට. ඔන්න එනම් බොක්ස් එක ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි items තුන වලට බලා ගන්න පුළුවන් වෙන්නේ. අද items තුනක් ගේන්න හේතුව තමයි මේකේ කලර්ස් තුනකින් එනවා ස්පීකර් එක. ඒ නිසා තමයි ඒ කලර්ස් තුනම මම ඕඩර් කරේ. ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන්. එතකොට හොඳම කලර් එක මොකක්ද කියලා ඔයාලට ඕඩර් එකක් දානවා නම් ඔයාලට කැමති කලර් එක සිලෙක්ට් කරගෙන ඕඩර් එක දාන්න පුළුවන්. මේකේ blue එක එනවා, black එක එනවා, red එක එනවා. ඔය කලර්ස් තුනෙන් තමයි එන්නේ. එහෙනම් අපි මුලින්ම බොක්ස් එකේ තියෙන ඩීටේල්ස් ටික කතා කරලා ඉමු. මෙන්න මේ විදිහට බොක්ස් එකේ ලොකු ඉමේජ් එකක් බලා ගන්න පුළුවන් අයිටම් එකේ. ඒ වගේම charge 2+ කියලා මෙතන මොඩල් එක ගහලා තියෙනවා. මෙන්න මෙතන 1+1 කියලා ගහලා තියෙනවා. ඒක අපි ඉස්සරහට කතා කරමු මොකද්ද කියලා. කොයිද තමයි තියෙන්නේ. මේකේ charge 2+ කියලා මෙතනත් ගහලා තියෙනවා. මේ පැත්තට ගියොත් ඒ වගේම wireless කියලා තියෙනවා. 3 hours play time කියලා තියෙනවා. ඔන්න මේක පැය 3ක් තමයි play time එක දීලා තියෙන්නේ මෙයාලා. ඔයාලා ගොඩක් අහන ප්‍රශ්නයක් තමයි ස්පීකර් එකක් ගත්තම play time එක කොච්චරද කියලා. මෙන්න මේකේ 3 hours තමයි play time එක. ඒ වගේම බැටරිය ampere 1500ක්. ඒ වගේම mic එකක් තියෙනවා. ඔය දේවල් ටික තමයි තියෙන්නේ. මේකේ මේ පැත්තේ තියෙනවා කනෙක්ට් කරගන්න පුළුවන් devices ටික දීලා. ඔය විදිහට තමයි තියෙන්නේ. එහෙනම් අපි මේ box එකම මුලින් unbox කරගෙන බලමු. අපිට box එකත් එක්ක මොනවද හම්බෙලා තියෙන්නේ කියලා. ඊළඟට ඊටු බොක්ස් ටික අන්බොක්ස් කරගෙන බලමු කලර්ස් කොහොමද කියලා. එහෙනම් අපි මේකට මුලින්ම යමු. මෙන්න මේ විදිහට තමයි බොක්ස් එක මුලින්ම ඕපන් කරගත්තාම බලා ගන්න පුළුවන් ඉන්නේ. මුලින්ම charging cable එක මේ විදිහට වලට බලා ගන්න පුළුවන්. USB cable එක. එකට ස්පීකර් එක අපි ගමු. මේක අපි දැනට පැත්තකින් තියාගෙන බොක්ස් එකේ අනිත් මොනවද තියෙන්නේ කියලා බලමු. මෙයාලගේ ස්ටෝර් එකේ කාඩ් එකක් හම්බෙලා තියෙනවා. ඒ වගේම මෙයාලගේ ස්ටෝර් එකේ බාකෝඩ් එකක් තියෙනවා. මේකෙන් ඒව සර්ච් කරගන්න පුළුවන්. ඒ වගේම තව හම්බෙලා තියෙනවා. මේකත් ඇත්තටම හොඳ දෙයක්. මොකද මේ මෙයාලා ස්ටෝර් එකේ නම්බර් එකක් එහෙම තියෙනවා. මේකේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවා මෙයාලා කතා කරලා නැත්නම් WhatsApp වලින් ටෙක්ස්ට් එකක් දාලා ඩීටේල්ස් කතා කරගන්න පුළුවන්. ඒ විදිහට තමයි තියෙන්නේ. ඒ වගේම තව කාඩ් එකක් තියෙනවා. ඒකත් අර වගේම කාඩ් දෙකක් වැඩිලා තියෙනවා. ඔය විදිහට තමයි තියෙන්නේ. බොක්ස් එකේ ටික විතර තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ඒකත් දැනට පැත්තකින් තියාගෙන ස්පීකර් එක පැත්තට යමු. අපි අරගෙන බලමු. මෙන්න මේ විදිහට තමයි ස්පීකර් එක වලට බලා ගන්න පුළුවන් ඉන්නේ. මෙතන JBL කියලා තියෙනවා. මෙන්න මේ විදිහට. ඇත්තටම මේක හොඳ weight එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. මම කලිනුත් ස්පීකර් එකක් ගෙන්නුවා කලින් මීට ගොඩ කාලයකට කලින්. ඒක නම් මෙච්චර quality එකක් තිබ්බේ නැහැ මේ price range එකේ.
මේක නම් ඇත්තටම හොඳ weight එකකුත් අතර දැනෙනවා. ඒ වගේම අතර ගත්තමත් හොඳ price එක ඒ කියන්නේ ලොකු quality එකක් නෙවෙයි මං කියන්නේ price එකේ හැටියට හොඳ quality එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම ඔයාලට කියනවා නම් මේක සාමාන්‍යයෙන් අර 4000ට 5000ට තියෙන එකක් එක්ක කම්පෙයාර් කරන්න යන්න එපා. මේකේ price එකත් එක්ක ඔයාලා බලන්න. ඔය විදිහට තමයි තියෙන්නේ. මේ විදිහට ඔයාලට හොඳට බලා ගන්න පුළුවන් වෙයි. මෙතන SD card එක දාන්න පුළුවන්, charging port එක තියෙනවා, AUX port එකක් තියෙනවා. ඒ වගේම pen එකක් වගේ ගන්න නම් එතනින් පුළුවන්. ඔය විදිහට තමයි තියෙන්නේ. අපි එහෙනම් අනිත් කලර් දෙකත් ඕපන් කරගෙන බලමු ඒවත් මොන වගේද කියලා. මේක අපි දැනට මෙහෙන් තියාගමු. ඔන්න එහෙනම් ඔයාලට කලර්ස් තුනම ගත්තාම මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. මේ විදිහට රෙඩ් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම බ්ලැක් කලර් එක. අතර මම මේකේ හිත ගිය කලර් එක තමයි බ්ලැක් එකයි බ්ලූ එකයි. මේ දෙක තමයි මට නම් හිත ගියේ. ඔයාලට කොහොමද දන්නේ? රෙඩ් එකත් ඇත්තටම හොඳයි. මොන විදිහට තමයි තියෙන්නේ. මේ විදිහට බ්ලැක් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම බ්ලූ එක තියෙනවා. ඔය විදිහට තමයි තියෙන්නේ. එහෙනම් අපි මේක එකක් ෆෝන් එකකට කනෙක්ට් කරගෙන බලමු කොහොම සවුන්ඩ් කොහොමද කියලා. එහෙනම් ඔන් කරගෙන බලමු එකක්. මට ඇත්තටම මෙතන බටන් ටික වලට කියන්න අමතක වුණා. මෙතන පවර් බටන් එක තියෙනවා, මොඩ් මාරු කරන්න බටන් එක තියෙනවා. ඒ වගේම සද්ද අඩු වැඩි කරගන්න වොලියුම් බටන් දෙක ඇවිල්ලා තියෙනවා. මෙන්න මෙතන තියෙනවා මේක දෙකක් වගේ එකට කනෙක්ට් කරගන්නවා නම් ඒක බටන් එක. ඒ වගේම කෝල් එක කට් කරන්න ආන්සර් කරන්න එතන ඒ බටන් එක ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් පොඩියට මයික් එක ඇවිල්ලා තියෙනවා. ඔය විදිහට තමයි තියෙන්නේ. එහෙනම් අපි මේක ඔන් කරගෙන බලමු. ප්‍රෙස් කරගෙන ඉන්න තමයි තියෙන්නේ. ඔන්න ඔය විදිහට මේ වගේ සද්දයක් ඇවිල්ලා ඔන් වෙනවා. එහෙනම් අපි ෆෝන් එකට කනෙක්ට් කරගෙන බලමු. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මේ සීම ඩිවයිස් එක පෙන්නනවා. මේක පෙයා දෙන්න තමයි තියෙන්නේ. ඔන්න ඔය විදිහට ලේසියෙන්ම කනෙක්ට් වුණා. මෙතන බැටරි හෙල්ත් එක පෙන්නනවා 70ක් තියෙනවා කියලා. ඔය විදිහට තමයි කනෙක්ට් උනේ. එහෙනම් අපි සින්දුව ප්ලේ කරගෙන බලමු සවුන්ඩ් කොහොමද කියලා. Messages I've saved that I never send, 'cause I don't know you, but I used to back then. I remember that I was drunk out of my mind when we kissed for the first time. In the back of your car we passed out counting stars. Promised all these years they pack up things and disappear. ඔන්න එහෙනම් ඔයාලා අයිඩියා එකක් ගන්න ඇති මේකේ සවුන්ඩ් ක්වොලිටි එක කොහොමද කියලා. අතන මගේ මයික් එකේ ලොකු ක්වොලිටි එකක් නැහැ. අතන මම ඔයාලට කියන්න ඕන මේකේ මේ ප්‍රයිස් රේන්ජ් එකේ හැටියට හොඳ ක්වොලිටි එකක් තියෙනවා. ඒ වගේම ඔයාලා ගොඩක් අය අහන ප්‍රශ්නයක් තමයි බේස් තියනවද කියලා Bluetooth එකක් ගෙනාම මේකේ ලොකු බේස් එකක් නම් ඔයාලට බලා ගන්න බෑ. මොකද ප්‍රයිස් රේන්ජ් එකේ හැටියට ප්‍රයිස් රේන්ජ් එකේ හැටියට හොඳ ක්ලියර් සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. මේක තමයි කියන්න ඕන. ඔයාලා මං කියන දේෙන් බලන්න ඕනත් නෑ. මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාන්නම්. ඒ වයින් ඔයාලට අනිත් කලින් ගණපු කට්ටිය කමෙන්ට් වලින් බලා ගන්න පුළුවන් කොහොමද ක්වොලිටි එක කියලා. ඒ වයින් ගිහිල්ලා ඕඩර් එකක් දානවා නම් බලලා එහෙම ඕඩර් එකක් දාන්න පුළුවන්. ඇතරම මට නම් හොඳ සැටිස් වෙන්න පුළුවන් මේකේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක බැලුවාම සවුන්ඩ් ක්වොලිටි ගැන. ඔන්න ඔය ටික තමයි එහෙනම් අද වලට මේ අයිටම් එක ගැන කියන්න තියෙන්නේ. ඒ වගේම ඉස්සරහට ගේන්න ඕන අයිටම්ස් මොනවද කියලා පල්ලෙහින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒවත් මට ඉස්සරහට ගේන දේවල් වලට වැදගත් වෙයි. ඒ වගේම මේ වගේ වීඩියෝස් දිගටම බලන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අදට ගිහින් එන්න. Goodbye.